බයිසිකලේ බිත්තියට හේතු කරන්න. Keep the bicycle against the wall. ඔයා ගෙදරදී නිතර නිතර කතා කරන සිංහල වාක්‍ය ඉංග්‍රීසියට හරවලා ලස්සන වාක්‍ය හදලා ඔයාට ඉදිරිපත් කරන YouTube channel එකට තමයි මම එකතු වෙලා ඉන්නේ. අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අදත් මම ගෙනල්ලා තියෙනවා ලස්සන වාක්‍ය කීපයක්ම ඔයාට ඉගෙන ගන්න. ඔයා වැඩක් කර කර ඉන්නකොට අම්මා ඇවිල්ලා තේක ගෙනල්ලා තියලා මෙහෙම කියනවා නේද ඔයාට? මේ තේක බොන්න නිමෙන්න කලින් කියලා කියනවා නේද? Drink this before it gets cold. ගොඩක් වෙලාවට කෙනෙක්ගෙන් වැරැද්දක් වුණාම එයා පිළිගන්නව අඩුයි. ඒ වුණාට පිළිගන්න කෙනෙක් නම් මෙන්න මේ විදිහට කියනවා නේද? ඇත්තෙන්ම මම මේක පිළිගන්නවා. Of course, I admit it. මේ පළතුරු ළමයි අතරේ බෙදලා දෙන්න. Distribute these fruits among the children. ඔයාට කියන්න ඕනේ නම් මේ පොත් ටික ළමයි අතරේ බෙදලා දෙන්න කියලා මෙන්න මෙහෙම තමයි කියන්න ඕන. Distribute these books among the children. දැන් අපිට කියන්න ඕන නම් මේ පොත් ටික ළමයි දෙන්නෙක් අතර බෙදලා දෙන්න කියලා මෙන්න මෙහෙමයි කියන්නේ. Divide these books between two children. ඔයා බලනවා ඇති මොකද මේ කලින් වාක්‍යෙට මං ඇවිල්ලා between ඇවිල්ලා තියෙන ඊළඟ වාක්‍යෙට කියලා. තමයි අපි මං යොදන්නේ ගොඩක් පිරිසක් අතර කියන එකට. දෙන්නෙක් අතර කියලා කිව්වොත් මම මේ between කියලා තමයි අපි යොදන්න ඕන. ඔයා පාසල් යන වයසේ ළමයෙක් නම් එහෙම නැත්නම් ජොබ් එකක් කරන කෙනෙක් නම් හොඳට කල්පනා කරලා බලන්න දැන් ඔයාගේ බොස් ඔයා ගැන ඔයාගේ වැඩ හරි පිළිවෙලයි නම් නීට් නම් එතකොට හරි වෙලාවට මේ වැඩ ටික කරනවා නම් එහෙම වුණාම එයා ඔයා ගැන මෙහෙම කියනවා නේද? එයාට ඔයාගේ හැකියාව ගැන ලොකු විශ්වාසයක් තියෙනවා. He has a great faith in your ability. අපි යමු කියලා කියනවා මෙන්න මෙහෙම තමයි කියන්නේ. Let's get going. උනාට අපි යමු කියන එක නිතරම කියන්නේ මෙන්න මේ විදිහට තමයි. Let's go. දැන් බස් එකේ හරි කොහේ හරි යනකොට ඉතුරු ගන්න ගියාම ඉතුරු පස්සේ දෙන්නම් කියලා කියන්නේ එතකොට තමයි මෙන්න මේ විදිහට කියන්නේ. මට ඉතුරු ගන්න මතක් කරන්න. Remind me to get the balance. අපි එක කරේ විනෝදෙට අපි එක කරේ විහිළුවට කියලා කියන්නේ අපි. We did it for a kicks. දැන් අපි හිතමුකෝ කෙනෙක් කසාද බඳින වයස පහුවෙලා පරක්කු වෙලා නම් තින්නේ අපි සාමාන්‍ය මෙහෙම අහනවනේ යාළුවෙක් වගේ නම් වෙන කෙනෙක්ගෙන් නම් අහන්න යන්නේ සාමාන්‍ය යාළුවෙක් වගේ නම් මෙහෙම අහනවනේ. ඔයා බඳිනවද නැත්නම් තනිකඩම ඉන්නවද? Do you want to get married or remain single? සාමාන්‍ය ලංකාව වෙන පැතිවල නම් එහෙම වෙන්නේ නැහැ. නුවරඑළිය නම් වෙන්න පුළුවන් දෙයක් තමයි මේක නම්. ඊයේ රෑ මෙහෙ හිම මිදුණා. It was freezing last night here. දැන් උදාහරණයක් විදිහට බලන්න දැන් කෙනෙක් අහනවා සුමිත් ඉන්නවද? දැන් කාර්යාලේ වැඩ කරන කෙනෙක් ගැන අහන්නේ. එයා ටේබල් එකේ නෑ. ඊගේ එහෙම කියලා කියන්නේ එයා කොහෙට හරි පිටත් වෙලා ගිහිල්ලා කියන අර්ථය දෙන්න. He is not at his table. මේක ගොඩාම වැදගත් වෙනවා ආදරේ ප්‍රකාශ කරන්න යනකොට. ගොඩාක් වෙලාවට දැන් කියා ගන්න බැරුව ඔහොම ඉන්නමනේ හිර කරගෙන. එනේ වෙලාවට අපිට කියන්න පුළුවන් කෙනෙක්ට සිතුවිලි හිර කරගෙන ඉන්න එපා. Don't bottle up your feelings. මෙන්න මේක නිතරම වගේ අහන ප්‍රශ්නයක්. ඔයාගේ ඉස්කෝලේ ගෙදරයි අතර දුර කොච්චරද? What is the distance between your school and home? ඔයාට නිකමට හරි අහන්න වුණොත් ඔයාගේ ගෙදරයි ඔෆිස් එකයි අතර දුර කොච්චරක් තියෙනවද? What is the distance between your office and home? ඒත් මට දැන් අමතකයි. ඒක මගේ දිවාග තියෙනවා. මේ දිවාග තියෙනවා. අපි බලමු මේ කොහොමද කියන්නේ කියලා.
It is at the tip of my tongue. දැන් ඔය වාක්‍ය ඉසේ කෙස් ගානට ඔයා කියලා ඇතිනේ සිංහලෙන්. ඒත් ඉංග්‍රීසියෙන් කියලා නෑනේ මේ වෙනකන්. අන්න ඉගෙන ගන්න. අපෝ එයා කතා කරනවා කනකට ඇහෙන්නේ නෑනේ. සමහර අය කතා කරන ඒවා අපිට ඇහෙනවා අඩු ගොඩක් දුරට. ඒගොල්ලෝ හයියෙන් කතා කරන්නේ හරි ස්ලෝ කතා කරන්නේ. ඉතින් මේ වගේ දෙයකට අපි කියන්නේ ওই විදිහට තමයි ඉංග්‍රීසි. මේ බලන්න. He is talking under his breath. ඔයාලා හිතන්නකෝ නිකන් මේ ඉබාගාත ඇවිදිනවා කියලා කෙනෙක්. දැන් එහෙම වුණාම අපි මෙහෙම කියනවනේ. ඒ මනුස්සයාට අනාගත සැලසුම් මොකුත්ම නැහැ. He has no any future plans. දැන් අර අපි කියනවනේ බස් එකේ එහෙම යනකොට දැන් ගෙදරින් අම්මා හැම දැනුවත් කළා තමයි යන්නේ. ෆුට්බෝඩ් එකේ එහෙම යන්න එපා. Don't travel on the footboard itself. දෙයක් වැරදිලා එහෙම කියවුනොත් එහම අපි මෙහෙම කියනව නේද? අනේ මගේ කට වැරදුනා. I slipped my tongue. අර අපි කියනවනේ ඔය තරම් දුක් වෙන්න ඕන කාරණාවක් නෙමෙයි ඔක. ඔය තරම් දුක් වෙන්න එපා. Be not so sorrowful. මෙන්න මේ වාක්‍ය බලන්න. අනේ මම දන්නේ නැහැ යා කොහේ ගියාද කියලා. I don't know where he went. මෙන්න මේකත් ඔයාලට අම්මා නිතරම කියනවා. කන්න ඉඳ ගන්න කලින් අත හොදගෙන ඉන්න. කන්න ඉඳ ගන්න කලින් අත හොදගෙන ඉන්න. Wash your hands before sitting down to eat. ඉතින් මේ වගේ කෙටි සංවාද සරල විදිහට ඔයාලට ඉගෙන ගන්න ඕන නම් දිගට මගෙත් එක්ක රැඳිලා ඉන්න. මම හිතනවා අද කරපු පාඩම ඔයාලට ගොඩක් දුරට වැටහෙන්න ඇති කියලා. ගොඩාක්ම සරල විදිහට මම ඔයාලට කියලා දුන්නේ. මේවා නිතර භාවිතා කරන්න. මේවා නිතරම ගෙදර සිංහලෙන් භාවිතා කරන දේවල් තමයි මම ඉංග්‍රීසියට හරවලා ගෙනල්ලා තින්නේ. මම හිතනවා ඔයාලට ගොඩක් දුරට අද පාඩම තේරෙන්නේ නැති කියලා. ඉතින් අද කතාව මෙතනින් අවසන් වෙනවා. ඉතින් වීඩියෝ එක නරඹුවා ඔයාලට ගොඩක්ම ස්තුතියි and ඒ වගේම සුබ දවසක් ඔයාලට.